Charika Saran YouTube නාලිකාව සහ TV BOC නාලිකාව වෙනුවෙන් ගෙනෙන Charika Saran වැඩසටහනේ තවත් අලුත් වැඩසටහනක් සමග තමයි ඔයාලා අද මේ සම්බන්ධ වෙලා ඉන්නේ. අද අපි මේ ඇවිල්ලා ඉන්නේ තවත් අපූර්ව ස්ථානයකට. නුවරඑළියේ ඉඳලා වර්සන් යන පාරේ බොහෝ දෙනෙක් දන්න ස්ථානයක් Kande Ela ජලාශය බලන්න තමයි මෙවර Charika Saran වැඩසටහන. ටිකක් සීතල එහෙම එනවා. ප්‍රමෝද් මල්ලි බ්‍රාන්ච් එකට එහෙම එනවද නේ? වීකෙන්ඩ් එකට එහෙම. ඔයාලට මේ හවසටත් පුළුවන් නේ වැඩ ඇරිලා. හතරට කොට 6 විතර නෑ. එතකොට මෙතන ඉඳ බෑ සීතල ඉඳලා. සිදුසුරා දිර තමයි එනවා නම් එන්නේ නේ. මේ මෙතන දෙන බෝට් තුනක්. හරි අපූර්ව නමුත් තියෙන ඒවට සිලෝන් ක්වීන්. මේක ටයිටැනික් දන්නේ. ඉතින් බෝට් එක නැගලා බලමු පොඩ්ඩක්. පදින තිබුණා හොඳයි. බලමු. අවස්ථාවක් හම්බුනොත් Kande Ela බෝට් එක බදලත් යන්න.
අපි ගමන පටන් ගත්තේ අර ඈත බෝට්ටු තියෙන තැනින්. ඔයාලට ඔය ඈත පේන කන්ද හග්ගල කන්ද. අර අපි කලින් කිව්වේ. ඒකට දැන් උතන අපි අර ඉස්සලා ගියේ හග්ගල ප්‍රභාත් එක්ක ගියේ හග්ගල මායිමට. හග්ගල උද්භිද උද්‍යානය. තියෙන කන්දෙන් එහා පැත්තේ. ටිකක් නිදහස් තැනකට ඇවිල්ලා නතර කරා. හරිම නිස්කලංක පරිසරයක් අතරම මේ සත්තුන්ගේ කෑ ගහලා විතරයි ඇහෙන්නේ. දැන් අපි දූපතකට බහින්න යන්නේ. කට්ටිය කැම්පින් කරන්න එන්නේ මෙතන නේ තමයි. රෑ ගත කරන්න දවල් කාලෙට කැම්පින් කරන්න සුපිරි තැනක්. දූපතෙන් නැවත බෝට්ටුවට
හවස් වරුවේ හරි සුන්දරයි. කන්ද එල. ඔරුවක පාවෙන රැගන අඳුරේ තොටියකි මාමේ සීතල වතුරේ ඔරුවක පාවෙන රැගන අඳුරේ සින්දුවකුත් මතක් වුණා. ඇත්තටම කන්දේලේ වතුර හරිම සීතලයි. සීතලයි සුන්දරයි. කන්දේල ප්‍රෝග්‍රෑම් එක සාර්ථකව කරන්න අපිට උදව් කරේ ලංකා බැංකුව නීතිමාන ශාඛාවේ කළමනාකාරතුමිය ප්‍රමුඛ කාර්ය මණ්ඩලය. විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා ප්‍රභාත් මල්ලි ඇවිල්ලා සෑහෙන සපෝට් එකක් දුන්නා මේ ප්‍රෝග්‍රෑම් එක සාර්ථක කරන්න. ඉතින් නැවත වතාවක් ස්තුතිවන්ත වෙනවා ලංකා බැංකුව නීතිමාන ශාඛාවේ සියලුම කාර්ය මණ්ඩලයට අපේ කන්දේල සංචාරය සාර්ථක කරගන්න උදව් කරාට. ඉතින් නැවත වතාවක් ඔයාලට මතක් කරන්න අපේ YouTube channel එකේ Charika සරහන් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම TV BOC හරහා ඔබට දැන් අපේ වැඩසටහන් බලා ගන්න පුළුවන්. තවත් අලුත් වැඩසටහනකින් නැවත ඔබ මොන ගැසන බලාපොරොත්තු වෙන්නේ. කන්දේලි සමුගණ යනවා. ඔබත් ගොඩක් ස්තුතියි. I am